අන්‍යොන්හසෙයෝ යොරොබුන් අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා අපේ SL Korean Guide YouTube channel එකට. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ EPS topic අලුත් පොතේ 13 වන පාඩමේ තියෙන සියලුම අමාරු වචන ටික ගැන. ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරලා දැන්ම මගේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරයෙන් ආරාධනා කරන ගමන් අපි යමු අපේ EPS topic අලුත් පොතේ 13 වන පාඩමේ තියෙන සියලුම අමාරු වචන ටික මොනවද කියලා දැනගන්න. 주말 활동, සති අන්ත ක්‍රියාකාරකම්. 주말 활동, සති අන්ත ක්‍රියාකාරකම්. 주말 활동, සති අන්ත ක්‍රියාකාරකම්. 운동, ව්‍යායාම. 운동, ව්‍යායාම. 운동, ව්‍යායාම. 축구하다, පාපන්දු සෙල්ලම් කරනවා. 축구하다, පාපන්දු සෙල්ලම් කරනවා. 축구하다, පාපන්දු සෙල්ලම් කරනවා. 헬스를 하다, ව්‍යායාම කරනවා. 헬스를 하다, ව්‍යායාම කරනවා. 헬스를 하다, ව්‍යායාම කරනවා. 탁구를 치다, මේස පන්දු ක්‍රීඩා කරනවා. 탁구를 치다, මේස පන්දු ක්‍රීඩා කරනවා. 탁구를 치다, මේස පන්දු ක්‍රීඩා කරනවා. 모임, රැස්වීම්. 모임, රැස්වීම්. 모임, රැස්වීම්. 고향 사람을 만나다, ගමේ පුද්ගලයෙක් හමු වෙනවා. 고향 사람을 만나다, ගමේ පුද්ගලයෙක් හමු වෙනවා. 고향 사람을 만나다, ගමේ පුද්ගලයෙක් හමු වෙනවා. 고향 음식을 먹다, ගමේ කෑම කනවා. 고향 음식을 먹다, ගමේ කෑම කනවා. 고향 음식을 먹다, ගමේ කෑම කනවා. 친구 집을 방문하다, මිතුරෙකුගේ නිවසට යනවා. 친구 집을 방문하다, මිතුරෙකුගේ නිවසට යනවා. 친구 집을 방문하다, මිතුරෙකුගේ නිවසට යනවා. 종교 생활, ආගමික ජීවිතය. 종교 생활, ආගමික ජීවිතය. 종교 생활, ආගමික ජීවිතය. 교회, 절, 사원에 가다, ක්‍රිස්තියානි පල්ලියට, පන්සලට, මුස්ලිම් පල්ලියට යනවා. 교회, 절, 사원에 가다, ක්‍රිස්තියානි පල්ලියට, පන්සලට, මුස්ලිම් පල්ලියට යනවා. 교회, 절, 사원에 가다, ක්‍රිස්තියානි පල්ලියට, පන්සලට, මුස්ලිම් පල්ලියට යනවා. 기도를 하다, යාඥා කරනවා. 기도를 하다, යාඥා කරනවා. 기도를 하다, යාඥා කරනවා. 예보를 드리다, බෞද්ධ පූජාවකට සහභාගි වෙනවා, බුදුන් වඳිනවා. 예보를 드리다, බෞද්ධ පූජාවකට සහභාගි වෙනවා, බුදුන් වඳිනවා. 예보를 드리다, බෞද්ධ පූජාවකට සහභාගි වෙනවා, බුදුන් වඳිනවා. 휴식, විවේකය. 휴식, විවේකය. 휴식, විවේකය. 낮잠을 자다, කෙටි නින්දක් ගන්නවා. 낮잠을 자다, කෙටි නින්දක් ගන්නවා. 낮잠을 자다, කෙටි නින්දක් ගන්නවා. PC방에서 게임을 하다, පරිගණක කාමරයක ක්‍රීඩා කරනවා. PC방에서 게임을 하다, පරිගණක කාමරයක ක්‍රීඩා කරනවා. PC방에서 게임을 하다, පරිගණක කාමරයක ක්‍රීඩා කරනවා. 노래방에서 노래를 부르다, කැරොකි බාර් එකක සින්දු කියනවා. 노래방에서 노래를 부르다, කැරොකි බාර් එකක සින්දු කියනවා. 노래방에서 노래를 부르다, කැරොකි බාර් එකක සින්දු කියනවා. 운동장, ක්‍රීඩා පිටිය. 운동장, ක්‍රීඩා පිටිය. 운동장, ක්‍රීඩා පිටිය. 헬스장, gym එක. 헬스장,. ජිම් එක. 헬스장, ජිම් එක. 탁구장, මේස පන්දු ශාලාව. 탁구장, මේස පන්දු ශාලාව. 탁구장, මේස පන්දු ශාලාව. 상태와 기분, හැඟීම් සහ මනෝභාවයන්. 상태와 기분, හැඟීම් සහ මනෝභාවයන්. 상태와 기분, හැඟීම් සහ මනෝභාවයන්. 시간이 있다, වෙලාව තියෙනවා. 시간이 있다, වෙලාව තියෙනවා. 시간이 있다, වෙලාව තියෙනවා. 시간이 없다, වෙලාව නැහැ. 시간이 없다, වෙලාව නැහැ. 시간이 없다, වෙලාව නැහැ. 일이 많다, වැඩ ගොඩක් තියෙනවා. 일이 많다, වැඩ ගොඩක් තියෙනවා. 일이 많다, වැඩ ගොඩක් තියෙනවා. 일이 적다, වැඩ ටිකක් තියෙනවා. 일이 적다, වැඩ ටිකක් තියෙනවා. 일이 적다, වැඩ ටිකක් තියෙනවා. 약속이 있다, හමුවීමක් තියෙනවා. Have an appointment. 약속이 있다, හමුවීමක් තියෙනවා. Have an appointment. 약속이 있다, හමුවීමක් තියෙනවා. Have an appointment. 약속이 없다, හමුවීමක් නැහැ. Not have an appointment. 약속이 없다, හමුවීමක් නැහැ. Not have an appointment. 약속이 없다, හමුවීමක් නැහැ. Not have an appointment. 바쁘다, කාර්ය බහුලයි. 바쁘다, කාර්ය බහුලයි. 바쁘다, කාර්ය බහුලයි. 한가하다, කාර්ය බහුල නැහැ. නිදහස්. 한가하다, කාර්ය බහුල නැහැ. නිදහස්. 한가하다, කාර්ය බහුල නැහැ. නිදහස්. 기분이 좋다, හිතට සනීපයක් දැනෙනවා. 기분이 좋다, හිතට සනීපයක් දැනෙනවා. 기분이 좋다, හිතට සනීපයක් දැනෙනවා. 기쁘다, සතුටුයි. 기쁘다, සතුටුයි. 기쁘다, සතුටුයි. 슬프다, දුකයි. 슬프다, දුකයි. 슬프다, දුකයි. 피곤하다, මහන්සි. 피곤하다, මහන්සි. 피곤하다, මහන්සි. 재미없다, උනන්දුවක් නැහැ. විනෝදයක් නැහැ. 재미없다, උනන්දුවක් නැහැ. විනෝදයක් නැහැ. 재미없다, උනන්දුවක් නැහැ. විනෝදයක් නැහැ. 즐겁다, විනෝද ජනකයි සතුටුයි. 즐겁다, විනෝද ජනකයි සතුටුයි. 즐겁다, විනෝද ජනකයි සතුටුයි. 심심하다, කම්මැලි උදාසීනයි. 심심하다, කම්මැලි උදාසීනයි. 심심하다, කම්මැලි උදාසීනයි. 술, මත්පැන්. 술, මත්පැන්. 술, මත්පැන්. 돼지고기, ඌරු මස්. 돼지고기, ඌරු මස්. 돼지고기, ඌරු මස්. 계획하다, සැලැස්ම. 계획하다, සැලැස්ම. 계획하다, සැලැස්ම. 의지, කැමැත්ත. 의지, කැමැත්ත. 의지, කැමැත්ත. 능력, හැකියාව. 능력, හැකියාව. 능력, හැකියාව. 부족하다, හිඟය. 부족하다, හිඟය. 부족하다, හිඟය. 못하다, කරන්න බැහැ. 못하다, කරන්න බැහැ. 못하다, කරන්න බැහැ. 주말 잘 지내셨어요? සති අන්තය හොඳින් ගත කරාද? 주말 잘 지내셨어요? සති අන්තය හොඳින් ගත කරාද? 주말 잘 지내셨어요? සති අන්තය හොඳින් ගත කරාද? 문화와 정보, සංස්කෘතිය හා තොරතුරු. 문화와 정보, සංස්කෘතිය හා තොරතුරු. 문화와 정보, සංස්කෘතිය හා තොරතුරු. 한국인의 종교, කොරියානුවන්ගේ ආගම. 한국인의 종교, කොරියානුවන්ගේ ආගම. 한국인의 종교, කොරියානුවන්ගේ ආගම. 개인, තනි. 개인, තනි. 개인, තනි. 개인의 종교, තනි ආගම්. 개인의 종교, තනි ආගම්. 개인의 종교, තනි ආගම්. 존중하다, ගරු කරනවා. 존중하다, ගරු කරනවා. 존중하다, ගරු කරනවා. 다종교, බහු ආගමික. 다종교, බහු ආගමික. 다종교, බහු ආගමික. 국가, රට. 국가, රට. 국가, රට. 리서치, පර්යේෂණය. 리서치, පර්යේෂණය. 리서치, පර්යේෂණය. 개신교, රෙපරමාදු ආගම. 개신교, රෙපරමාදු ආගම. 개신교, රෙපරමාදු ආගම. 믿다, විශ්වාසය. 믿다, විශ්වාසය. 믿다, විශ්වාසය. 가장 많다, වඩාත් වැඩි. 가장 많다, වඩාත් වැඩි. 가장 많다, වඩාත් වැඩි. 불교, බුද්ධාගම. 불교, බුද්ධාගම. 불교, බුද්ධාගම. 천주교, රෝමානු කතෝලික ධර්මය. 천주교, රෝමානු කතෝලික ධර්මය. 천주교, රෝමානු කතෝලික ධර්මය. 이슬람교, ඉස්ලාම් ආගම. 이슬람교, ඉස්ලාම් ආගම. 이슬람교, ඉස්ලාම් ආගම. 아주, ඉතා. 아주, ඉතා. 아주, ඉතා. 적다, පොඩ්ඩක් ස්වල්පයක්. 적다, පොඩ්ඩක් ස්වල්පයක්. 적다, පොඩ්ඩක් ස්වල්පයක්. 신자, ඇදහිලිවන්තයා. 신자, ඇදහිලිවන්තයා. 신자, ඇදහිලිවන්තයා. 남성, පිරිමි. 남성, පිරිමි. 남성, පිරිමි. 여성, ගැහැණු. 여성, ගැහැණු. 여성, ගැහැණු. 비율이, අනුපාතය. 비율이, අනුපාතය. 비율이, අනුපාතය. 높다, ඉහළ. 높다, ඉහළ. 높다, ඉහළ. 종교, ආගම. 종교, ආගම. 종교, ආගම. 다양한, විවිධ. 다양한, විවිධ. 다양한, විවිධ. 무인과 활동, රැස්වීම් හා ක්‍රියාකාරකම්. 무인과 활동, රැස්වීම් හා ක්‍රියාකාරකම්. 무인과 활동, රැස්වීම් හා ක්‍රියාකාරකම්. 신앙생활, ආගමික ජීවිතය. 신앙생활, ආගමික ජීවිතය. 신앙생활, ආගමික ජීවිතය. 성당에, දෙව් මැදුර. 성당에, දෙව් මැදුර. 성당에, දෙව් මැදුර. 미사를 드리다, කතෝලික පල්ලියේ යාඥා කරනවා. 미사를 드리다, කතෝලික පල්ලියේ යාඥා කරනවා. 미사를 드리다, කතෝලික පල්ලියේ යාඥා කරනවා. 탄생하다, ඉපදෙනවා. 탄생하다, ඉපදෙනවා. 탄생하다, ඉපදෙනවා. 탄생, උපත. 탄생, උපත. 탄생, උපත. 탄생일, උපන් දිනය. 탄생일, උපන් දිනය. 탄생일, උපන් දිනය. 크리스마스, නත්තල. 크리스마스, නත්තල. 크리스마스, නත්තල. 약력, සූර්ය දින දර්ශනය. 약력, සූර්ය දින දර්ශනය. 약력, සූර්ය දින දර්ශනය. 부처님, බුදුන් වහන්සේ. 부처님, බුදුන් වහන්සේ. 부처님, බුදුන් වහන්සේ. 곤유일, රජයේ නිවාඩු. 곤유일, රජයේ නිවාඩු. 곤유일, රජයේ නිවාඩු. 지정되다, නම් කරනවා. 지정되다, නම් කරනවා. 지정되다, නම් කරනවා. 모입니다, රැස් වෙනවා. 모입니다, රැස් වෙනවා. 모입니다. රැස් වෙනවා. 주말 계획, සති අන්ත සැලසුම්. 주말 계획, සති අන්ත සැලසුම්. 주말 계획, සති අන්ත සැලසුම්. 음악을 듣다, සංගීතයට සවන් දෙනවා. 음악을 듣다, සංගීතයට සවන් දෙනවා. 음악을 듣다, සංගීතයට සවන් දෙනවා. 훨씬, දුරින්. 훨씬, දුරින්. 훨씬, දුරින්. 가진, සමග. 가진, සමග. 가진, සමග. මං හිතනවා මේ වීඩියෝ එකෙන් 13 වන පාඩමේ තියෙන ඔයාලා විසින් අනිවාර්යයෙන්ම මතක තබා ගත යුතු රූප සටහන් සහිත වචන ටික ගැන සහ මුළු පාඩමේම තියෙන ව්‍යාකරණ ප්‍රශ්න සහ චොන්බොහා මුන්හා කොටස් වල තියෙන අමාරු වචන ටික ගැනත් ඔයාලට ලොකු අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. දිගටම අපේ චැනල් එකත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්..